ත්‍රිකෝණය ඩිජිටල් වේදිකාවේ දේශපාලන සංකථනය. නැවතත් පොරොන්දු දේශයට මම හිතන්නේ අපිට යන්න කාලේ හරි. මොකද පොරොන්දු දේශය කියලා කියන්නේ මේ පළවෙනි තෙස්තමේන්තුවේ තියෙන විදිහට මේ ඊශ්‍රායල පලස්තීන අතර තියෙන මේ අර්බුදයට මූලිකම කාරණේ ගොඩනගන්නේ පොරොන්දු දේශය ආරා. මේ ළඟදී එක දිගට රොකට් වරුසාවක් එල්ල කරනවා පලස්තීන හමාස් සංවිධානය විසින් ඊශ්‍රායලයට. ඒක මම හිතන්නේ ගාඩ් කරනවා එක පැත්තකින් ඊශ්‍රායලයේ ඔටෝමේටඩ් රොබෝස්ලා. මේ සම්බන්ධව අපිට කතා කරන්න පුළුවන්. මේක දීර්ඝ කතාවක් අශෝක. හැබැයි ඒක නෙමෙයි මට ඕනේ. මේක ලංකාවේ ඇති වෙන්න පට්ට ගහලා තියෙන්නේ. මම හිතන්නේ මේ ඇයි මේ පලස්තීනයට ගහනවා කියලා කියද්දි පොඩිනේ අපේ රටවල එනවා මේ මුස්ලිම් විරෝධයත් එක්ක පොඩි චූන් එකක් එනවා. රයිට් අපි පලස්තීනට ගහනවා. මේ මුස්ලිම් අන්තවාදයට ගහනවා වගේ හැඩයක්. මොකක්ද ඒකයි මේක අතර තියෙන සම්බන්ධය? මේක ඇත්ත වශයෙන්ම මිනිස්සු එක එක දේවල් හිතනවා. ඒ කියන්නේ දැන් අපි ඔය ඉස්ලාම් අන්තවාදය පිළිබඳව හදපු අදහසත් ඇත්ත වශයෙන්ම නදීර මේ කන්ස්ට්‍රක්ටඩ් එකක්. ඒ කියන්නේ මේ ඔක මේ 2008 වගේ කලින් තිබිච්ච එකක් නෙමෙයි ඇත්තටම. 2001 දී ඇත්තටම World Trade Center එකට ලෝක වෙළඳ මධ්‍යස්ථාන ප්‍රහාරයට ගැනීමත් සමග නිර්මාණය කරන අලුත් අදහසක්. කියන්නේ ඉස්ලාමොෆෝබියා කියලා අපි ඔකට ඉංග්‍රීසියෙන් කියනවා. මේ ඉස්ලාමීය භීතිකාවක් නිර්මාණය කරනවා. ඒ කියන්නේ ඉස්ලාම් ලෝකය තමයි ත්‍රස්තවාදී මධ්‍යස්ථානයේ බවටපත් කරනවා. මේක එවක මේ ජෝර්ජ් බුෂ් පාලනය කන්ස්ට්‍රක්ට් කරපු එකක්. හරිද? ඒක ඉතාම හොඳට අපිට ඔන්න වෙනම දවසක් අරන් කතා කරන්න පුළුවන් ප්‍රශ්නයක්. ඒක මේ ඉස්ලාමොෆෝබියා කියන එක මේ අලුතෙන් හදන්නේ කොහොමද කියන්නේ. ඔය 1980 දශකයේ වගේ වෙනකොට මේ එහෙම ඉස්ලාමීය විරෝධයක් ලෝකෙ තිබුණේ නැහැ. 1990 දශකයේ තිබුණෙත් නැහැ. හරිද? 2010 දශකයේ මුල භාගයේදී තමයි මේක පටන් ගන්න. ඉතින් දැන් ඒක ඒ ඉස්ලාමොෆෝබියා කියන එක මේ බටහිර ඇමරිකාවෙන් පටන් ගත්ත එක මාධ්‍ය හරහා ඇමරිකාවට විතරක් මේ පටන් ගන්න පොදු වෙන දෙයක් බවට පත් කරන්නේ නැහැ. ඒක මුළු ලෝකෙටම ව්‍යාප්ත කරනවා. ඒකේ ප්‍රතිඵලය විදිහට අපේ සමාජය ඇතුළට අපේ සමාජය ඇතුලේ 20 වෙනි සියවසේ මුල් භාගයට ගියාම එහෙම මේ දැන් අපි ඔය මුස්ලිම් කෝලාහලයක් කියලා එකක් තිබුණාට ඒක එහෙම ජාතියවාදයක් මත පදනම්ව ඇති වෙන කෝලාහලයක් නෙමෙයි. දැන් අපේ රජවරු ඔය ඉස්ලාම් මුස්ලිම් මිනිසුන්ට ඉඩම් දීලා තියෙනවා. අපේ මිනිසුත් එක්ක කසාද කරගෙන එහෙම දැන් සිංහල නම් මාවනල්ල පැත්තේ හරියට ඉන්නවා එහෙම. ඒ කියන්නේ සිංහල නමුත් තියෙනවා මේ ඉස්ලාමීය සම්භවයකුත් තියෙනවා. ඒ වගේ අර මෙල්ටින් පොට් එකක් විදිහට ලංකාව වැඩ කරලා තියෙනවා. නමුත් ඒ විරෝධය නිර්මාණය කරන ලංකාව ඇතුළට එනකොට මේ බොහොම මෑත කාලයක එන එකක්. ඒ ඉස්ලාමොෆෝබියා ඇතවශ්‍ය මේක ලෝකේ දෙආකාරයකින් වර්ධනය වෙනවා. එකක් ඔය වහාබිසම් සහ සලාෆිසම් කියලා එක පැත්තකින් සෞදි අරාබිය ඔස්සේ අන්තවාදී කල්ලි නිර්මාණය වීමක් සිද්ධ වෙනවා සහ මුජාහිදීන් සංවිධාන නිර්මාණය වීමක් වෙනවා. ඒවා නිර්මාණය වුණේ කොහොමද කියන එකත් ආයෙත් තව ප්‍රශ්නයක්. මොකද මුජාහිදීන් සංවිධාන වලට පුහුණුව දෙන 1970 දශකයේ අගභාගයේදී CIA සංවිධානය. ඇමරිකා එක්සත් ජනපදය. ඒවා ඉතින් බොහොම පැහැදිලිවම මේ පොත්පත් විශාල සංඛ්‍යාවක් ලියවිලා තියෙනවා. හරිද? අල් කයිඩා නායකයෙක් විදිහට කටයුතු කරපු ඔසාමා බින් ලාඩන් ට්‍රේන් වෙන්නේ CIA සංවිධානයේ. ඒ මොකද අල් කයිඩා එක මුජාහිදීන් සංවිධානය ඇෆ්ගනිස්තානයේ ඩෙවලොප් කරන්නේ සෝවියට් සමූහාණ්ඩුවට විරුද්ධව ක්‍රියාත්මක වෙන සංවිධානයක් විදිහට. හරිද? එතකොට ඒ අයම තමයි නැවතත් වහාබ්වාදී සංවිධාන පස්සේ හදන්නේ. සමයක තම සංකීර්ණ ප්‍රශ්නයක්. කොහොම වෙතත් මේ ලෝකේ මේ විදිහට ඉස්ලාමීය භීතිකාව ඒ පදනම මේ නූතන ඉස්ලාමීය භීතිකාවේ පදනම අන් කොතනකවත් නෙමෙයි ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ ප්‍රහාර එල්ල කිරීම සහ ඉන් ඉදිරියට එන ඒකට කියනවා ෆියර් මොංගරින් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. ඒ කියන්නේ ජෝර්ජ් W බුෂ් පාලනය විසින් නිර්මාණය කරපු ෆියර් මොංගරින් වල ප්‍රතිඵලයක්. මේ ගාසා තීරය සහ මේ පලස්තීන ඊශ්‍රායල් ගැටුමට මේක හැමදාම අර අලු යට තියෙන ගිනි පුපුරු වගේ කොයි වෙලාවෙ හරි පත්තු වෙනවා. හැම තිස්සෙම සැරින් සැරේ එනවා. මේකට නිශ්චිත හරියමං විසඳුමක් නැද්ද? මෙන්න මේකයි කියලා කියන්න පුළුවන්. නෑ මෙහෙමයි. දැන් ওই ප්‍රශ්නේ ගොඩාක් දුරදිග ගිය ප්‍රශ්නයක් ඇත්තට. හරිද? ඒ කියන්නේ ඔය මැදපැද්දික ප්‍රශ්නේ ගත්තොත් එහෙම ඒ වෙනකොට අර ඇත්තටම අර ඉස්ලාමීය භීතිකාව වගේ දේවල් ඔය නූතන ඉස්ලාමීය භීතිකාව වගේ දේවල් හැදිලා තිබිච්ච එකක් නෙමෙයි ඔය ප්‍රශ්නේ එන්නේ. ඊශ්‍රායල පලස්තීන ප්‍රශ්නේ. ඊට එහා ගිය එකක්. ඒ කියන්නේ මේ
නදිර ලොකු අධිරාජ්‍යයක් හදාගෙන තිබෙන ඔටෝමන් එම්පයර් කියලා. ඒ ඔටෝමන් එම්පයර් ඉස්ලාමීය තුර්කිය පාදක කරගත්තු ලොකු අධිරාජ්‍යයක්. අත වශයෙන්ම මේ ඔය කතන්දරේ මේ ලංකාවටත් තියෙන දැන් මම ඔයාලට පොඩක් ඉතිහාසයත් එක්ක කතාව කියන්නම්. ඒ කියන්නේ දැන් ඔය යුරෝපීය ඔය ඔටෝමන්ස්ලා සහ තව ඔය ඉස්ලාමීය ආක්‍රමණික යුරෝපයත් ආක්‍රමණය කරන යුගයක් තියෙනවා. හරිද? එතකොට දැන් ඒ යුරෝපීය ඉස්ලාමීය ආක්‍රමණ වලට විරුද්ධව තමයි අතරසියම මේ පෘතුගීසිකාරයෝ එහෙම ෆයිට් කරන්නේ. ඒගොල්ලෝ දැනගෙන ඉන්නේ මුස්ලිම්ස්ලා. හරිද? ඒගොල්ලෝ ඇවිල්ලා විශාල වශයෙන් මේ පැති වලට ඇවිල්ලා ඉතින් මේ දැන් ඔය ලංකාව අවට ඉන්දියානු සාගරයට ඇවිල්ලා මුලින්ම මේ පෘතුගීසිකාරෝ ගහන්නේ මේ ඉස්ලාමීය වෙලෙන්දන්ට. හරිද? ඒ මොකද යුරෝපයේ තිබිච්ච ප්‍රශ්නේ මෙහෙට උන් අරන් එන්නේ. හරිද? ඒ විදිහට දැන් ඔටෝමන් එම්පයර් එක තියෙනවා, මේ ඔටෝමන් අධිරාජ්‍යය තියෙනවා. ඒක යුරෝපයටත් තර්ජනයක් වෙත අධිරාජ්‍යයක්. ඒ අධිරාජ්‍යය තියෙනවා දෙවන ලෝක පළවෙනි ලෝක යුද්ධය වෙනකම්. පළවෙනි ලෝක යුද්ධයේදී පස්සේ ඔටෝමන් එම්පයර් එක කඩන් වැටෙනවා අධිරාජ්‍යය. එතකොට ඒ කඩන් වැටෙනකොට ඔටෝමන් එම්පයර් එක යටතේ තමයි පලස්තීන ප්‍රදේශය තියෙන්නේ. හරිද? ඒකයි පලස්තීනය කියන භූමි ප්‍රදේශය අද අපි හඳුන්වන අද තියෙන පලස්තීනය නෙමෙයි. ඒක පලස්තීනය කියලා හඳුන්වපු දැන් අද ඊශ්‍රායලයත් අයිති වෙන භූමි ප්‍රදේශය තියෙන්නේ ඔටෝමන් එම්පයර් එක යටතේ. එතකොට ඔටෝමන් එම්පයර් එක වර්ල්ඩ් වෝර් 1 එකේදී බිඳ දැමීමෙන් පස්සේ මහා බ්‍රිතාන්‍යයේ ප්‍රදේශයේ බලය ගන්න. ඒතකොට මහා බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක් බවට පත් වෙන ඒ භූමි ප්‍රදේශය. රයිට්. එතකොට ඒ භූමි ප්‍රදේශයේ යටත් මහා බ්‍රිතාන්‍යය අරගත්තට පස්සේ මහා බ්‍රිතාන්‍යයට 1940 දශකයේ මැද භාගය වෙනකොට ගොඩාක් අතහැරලා යන්න වෙනවනේ ඒගොල්ලන්ගේ කොලොනිස්, ඒගොල්ලන්ගේ ජනපද යටත් විජිත. උදාහරණයක් විදිහට ලංකාව අතරින්නේ 1948 දී. හරිද? එතකොට ඔය 40 ගණන් වලදී මේ තියෙන ඔය පලස්තීන ආශ්‍රිත කොලොනි එක අතාරිනකොට මහා බ්‍රිතාන්‍යයට තීරණය කරන්න වෙනවා මේක ඒගොල්ලන්ට කාටද දෙන්නේ කියලා මේක. හරිද? එතෙන්දී ඒගොල්ලන් එතන තව ප්‍රශ්නයක් තිබුණා. එතන හිටියා මේ ඊශ්‍රායල කණ්ඩායමකුත් හිටියා. ඉතින් අපි ඒක ඕනනම් අපි ඔබ ඊළඟ ප්‍රශ්නත් එක්ක අපි ඒක සාකච්ඡා කරන්න පුළුවන් ඉස්සරහට. ඔව්. දර්ශනකින් මම මෙහෙම ප්‍රශ්නයක් අහන්නද? දැන් මේ කියන මුස්ලිම් වහබ්බාදේ හරි මේ සියලු කාරණා මේ ගැන කතා කරද්දී ඊස්ට් ඇටැක් එකක් වුණානේ, පාස්කු ප්‍රහාරයක් සිද්ධ වුණා. මේ පාස්කු ප්‍රහාරයේදී කවදාකවත් පන්සල් වලට නෙමෙයිනේ ගැහුවේ. කෝවිල් වලට නෙමෙයි ගැහුවේ. පල්ලි ටික ක්‍රිස්තියානි කතෝලික පල්ලි ටික බේස් කරන් තමයි මේ ඇටැක් එක සිද්ධ වුණේ. ඇයි පාස්කු ප්‍රහාරයේදී කතෝලික පල්ලි විතරක් බේස් කරගත්තේ? ඒක විතරක්ම ටාගට් කරගත්තේ. පන්සල් කෝවිල් අතහැරලා. ඒක නදීර අපිට ඒක එකපාර කියන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි. ඒ කියන්නේ දැන් ඇයි මේ ප්‍රහාරය එල්ල කළේ? මේ ප්‍රහාරය පිටිපස්සේ කවුද ඉන්නේ? දැන් ලෝකයේ ඕනෑම ප්‍රපංචයක් ගත්තාම ඒකේ මතු පිට පේන දේ සහ යටිබිම්ගත දේශපාලන දෙකක්. සායව භූ දේශපාලනික සාධකත් එක්කත් සම්බන්ධයි. නමුත් ඒ ඔය ඊස්ට් ඇටැක් ඉන්සිඩන්ට් එක ගත්තාම ඒක තව ප්‍රදේශ ගණනාවක් එක්ක තාම ස්ටඩි කරන දෙයක්. ඒ කියන්නේ ලෝකයේ විශේෂයෙන් ඔය මේ ත්‍රස්ත විශ්ලේෂකයෝ ඉන්නවා. දැන් උදාහරණයක් විදිහට රොහාන් ගුණරත්න සිංගප්පූරුවේ ඉන්න ලංකාවේ මහාචාර්ය රොහාන් ගුණරත්න වගේ එයානේ අල්කයිඩා එක මේ අල්කයිඩා ප්‍රහාරය ස්ටඩි කළේ. දැන් ඒ වගේ යුද්ධ විශ්ලේෂකයෝ සහ ත්‍රස්තවාදී පිළිබඳ විශ්ලේෂකයෝ තාම මේකේ මේ මුල් සම්බන්ධයෙන් ලොකු නිගමන වලට ඇහිලා නැහැ ඊස්ට් ඇටැක් එකේ. හරිද? අපිට තීරණය කරන්න වෙන්නේ ඊස්ට් ඇටැක් එක මොන පදනමින් සිද්ධ වෙනවද? ඒකේ මොකද්ද දේශපාලනික හරය කියන එක ඔවුන්ගේ නිගමනත් එක. මේක තාම අන්ඩර් ස්ටඩිඩ් සහ මේක ස්ටඩි කරගෙන යන කාරණයක්. ඇත්තටම දර්ශන මේ ඊශ්‍රායලය හැමතිස්සෙම අපේ ශ්‍රී ලංකාවත් එක්ක ඒ ඊශ්‍රායල කියන නම කොයි වෙලාවෙත් එහෙම ඇඳිලා යනවා. මොකද අපිටත් අවුරුදු 30 අවුරුදු ජනවාර්ගික යුද්ධයක් තිබ්බ සහ ඒගොල්ලගේ යුද්ධ කටයුතු ওই කාරණාත් එක්ක මම මගේ පොයින්ට් එකට එන්නම් දර්ශන. LTT එකේ නායකයා වේලුපිල්ලේ ප්‍රභාකරන්ගෙන් විදේශ ජනමාධ්‍යවේදී එක්තරා මොහොතක ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නේ තමයි ඔබ හදන්න බලාපොරොත්තු වෙන ඊළම කොයි වගේද? ඔයා දන්නවද මොකද්ද දුන්න උත්තරේ කියලා? ඔව් හරි ස්ට්‍රේට් පිළිතුරක් දෙන්නේ. ඔව් කියනවා මම හදන්නේ ඊශ්‍රායලයේ කියලා. මට ඒ කතාව ඇහුවාම මට හිතුනේ අපි පලස්තීනු විදියටද ප්‍රභාකරන් දැක්කේ කියලා. ඔව් දැන් මෙහෙමයි. දැන් ඒක මම ඊශ්‍රායලයේ කියන ව්‍යාපෘතිය ගැන අපි කතා කළොත් ඊශ්‍රායල කියන්නේ එකතරා ප්‍රොජෙක්ට් එකක් විදිහට කතා කළොත්
ඊශ්‍රායල් මොඩල් එක සමහර විට ගැනීම පිළිබඳ අදහසක් තියෙන තේ ඔබ කියන ඔය දෙත් එක්ක. නමුත් ඔය ඊශ්‍රායල් මොඩල් එක ඇත්ත වශයෙන්ම ප්‍රධාන වශයෙන්ම ක්‍රියාත්මක වෙලා තියෙන මේ හමුදා බලය සහ බ්‍රූටල් ෆෝස් කියන එකත් එක්ක. බොහොම මේ තදබල ක්‍රූර ආකාරයට ප්‍රතිචාර දක්වන ඒ වගේ දැඩි ක්‍රියාවලියක් එක්ක තමයි ඊශ්‍රායල් බලය හැමදාම මැද පෙරදිග කලාපය තුළ ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඉතින් සමහර විට මම හිතන විදිහට සමහරට එහෙම ඉලක්කයක් තිබුණා වෙන්නත් පුළුවන් ඔය කියන ක්‍රියාවලිය හරහා. අනිත් කාරණේ තමයි මේ බෙන්ජමින් නෙතන්යාහු කේ මේ යෑම සහ ක්‍රියාකලාපේ ඔය දීර්ඝ කාලයක් කරන් යන ඔහුගේ දේශපාලන ක්‍රියාවලිය සහ ඒවට විරෝධතාව මතුවෙනවා. ඒ සම්බන්ධව මොකක්ද දර්ශනය කොහොමද? ඔව් දැන් මේ මොකද ඊශ්‍රායලය බිහි කිරීමෙන් පස්සේ ඊශ්‍රායලයේ බිහිවෙච්ච ඊශ්‍රායලයේ පාලනය කරපු දීර්ඝම කාලයක් පාලනය කරපු පුද්ගලයා බවට පත් වෙන්නේ බෙන්ජමින් නෙතන්යාහු. ඒතර බෙන්ජමින් නෙතන්යාහුට පසුගිය කාලය තුළදී විශාල වශයෙන් චෝදනා ගණනාවක් එල්ල වෙලා තිබුණා. ඒ කියන්නේ ඒවා සමහර වෙලාවට අතර මේ කියන්නේ සමහර පොඩි දේවල් ඉලක්ක කරගනිමින්. නමුත් කොහොම වෙතත් බෙන්ජමින් නෙතන්යාහුට එරෙහිව දූෂණ චෝදනා. ඒ දූෂණ චෝදනා කියන්නේ ඔහුගේ බලය අයුතු විදියට පාවිච්චි කිරීම සම්බන්ධයෙන්. චෝදනා සම්බන්ධයෙන් අධිකරණයේ නඩු විභාග වෙමින් තිබුණා. ඉතින් දැන් උදාහරණයක් විදියට ඔහු ටෙලිකොම් සමාගමක් සම්බන්ධයෙන් අයුතු ආකාරයකින් තම බලය මැදිහත් කිරීම. ඒ තමයි දේශපාලන වාසි ලැබෙන ආකාරයට සමහර අයට බලපත්‍ර ලබා දීම. ඊට අමතරව ඔය ඒ විවිධ බීම වර්ග සහ සුරුට්ටු වර්ග වටිනා වාගේ දේවල් තෑගි භෝග වශයෙන් විවිධ පුද්ගලයන්ගෙන් ලබා ගැනීම. මෙන්න මේ වගේ විවිධ ආකාරයේ කරුණු මත පාදක ඌට විරුද්ධව නඩු පැවරීම් සිද්ධ කරලා තිබුණා. ඒ නඩු පැවරීම් වලින් බොහෝ දුරට ඔහු වැරදිකරුවෙකු වන තත්ත්වයටම පත් වෙලා තිබුණා. එක්ක ඔහුට ගෙදර යන්න වුණා නැත්නම් ඔහුට සිර ගෙදරට යන්නට වුණා. ඒ ගෙදර යන්න වුණා කියන්නේ ඔහුගේ අග්‍රාමාත්‍ය දුරේ අතෑරලා හිටන් ඔහුට ගෙදරට වෙලා ඉන්න තත්ත්වයක් ඇති වෙන තිබුණා. ඒ කියන්නේ නඩු වලින් ඔහුට බොහෝ වර්ධිකරුවෙක් කළා අච්චු නොකළොත් දෙවැන්න එහෙම නැත්නම් ඔහුට ඔහු ඒ තරම්ම අග්‍රාමාත්‍ය දුරේ අතාරින්න වෙනවා වාර ගණනාවකට පස්සේ. මොකද ඔහුට මේ තවදුරටත් ජයග්‍රහණයක් ලබන්න පුළුවන් තත්ත්වයක් නෙමෙයි ඔහුට තිබුණේ. මොකද ඔහුගේ ලිකුත් පක්ෂය ඊට කලින් පිහිටවපු ආණ්ඩුව පිහිටවන්නේ සභා ගාණ්ඩුවක් විදියට. මොකද සභා ගාණ්ඩුව කීපයක් පිහිටවල තියෙනවා. නමුත් ඒ සභා ගාණ්ඩුව උන්ට අවුරුද්දක්වත් හරියට අරගෙන යන්න බැරි වුණා. ඒ මොකද නොයෙකුත් ආකාරයේ විෂමතාවක් වුණා ඒ සභා ගාණ්ඩුව පවත්වාගෙන යන දුගේ අදහස්. මොකද ඒකත් බෙදාගෙන පාලනය කිරීමකට තමයි උන් කියේ. පළවෙනි අවුරුදු දෙක නෙතන්යාහු ඊළඟට ඔහුගේ අනෙක් පක්ෂයේ නියෝජිතයා මේ විදිහට තමයි ඔහු අරන් යන්න උත්සාහ කළේ. නමුත් ඒක සාර්ථක දෙයක් බවට පත් වුණේ නැහැ. මොකද ඒ වෙනකොට නෙතන්යාහු දැඩි ලෙස ජනප්‍රියත්වයේ හීන වෙච්ච නායකයෙක් විදියට පැවතුණු නිසා. නමුත් මේ යුද්ධය ඇවිලීමත් එක්ක ඒ කියන්නේ ඉස්රායල් මේ 11 තිබිච්ච මේ යුද්ධය ඇවිලීමත් එක්ක ඔහුගේ ජනප්‍රියත්වය ඉතා විශාල වශයෙන් වර්ධනය වෙලා තියෙනවා. බෙන්ජමින් නෙතන්යාහුගේ අවසාන කාලයේ නිදර්ශන මේ යුද්ධය එන්නේ මේ දවස් ගානක යුද්ධයක් මේ රොකට් ප්‍රහාර එල්ල වෙන්නේ. ඒතකොට ඇත්තටම ওই අවසාන කාලෙදී බෙන්ජමින් නන්නත්තර වෙලා නිකන් අර අපි කියන්නේ වැලේ වැල් නැති අල්ටෝ නැති වෙලා හිටියේ නායකයෙක් විදියට. ඒතර එහෙම හිටපු නායකයාට වෙන ජීවියක් ගොඩ නැගෙනවා. ඇත්තටම හිතෙන්නේ නැද්ද ඔයාට මේක මේ કૃතිමව හදපු යුද්ධයක් කියලා වෙලා? කෙනෙකුට තර්ක කරන්න පුළුවන් එහෙම કૃතිම නිෂ්පාදනයක් වේද කියලා. නමුත් එහෙම කියන තරම් අපිට සාධකයක් නැහැ. නමුත් මේ යුද්ධය ඇති වෙච්ච ආකාරයේ විශ්ලේෂණය කිරීම ඉතාම ආකර්ශනීය දෙයක් බවට පත් වෙනවා. මොකද අල්-අක්සා දේවස්ථානයේට විශාල හමුදා බලයක් යොදවමින් එහි ආරක්ෂාව විශාල වශයෙන් දැඩි කිරීමට තීරණය කිරීම ඊට මාස කිහිපයකට කලින් සිට විවිධ ආකාරයේ ක්‍රියාකාරකම් සිද්ධ වීම සමහර අවස්ථාවලදී රහසොත්තු සංවිධාන ක්‍රියාත්මක වෙච්ච ආකාරයේ බැතිමතුන් අල්-අක්සා දේවස්ථානය තුළ කලහකාරී ලෙස සමහර අවස්ථාවලදී හැසිරීම සහ ඊට හමුදාමය සහ පොලිස් බලය යොදා ගැනීමෙන් දැවැන්ත විදියට සහ ක්‍රූර විදියට ප්‍රතිප්‍රහාර එල්ල කිරීම. මෙන්න මේ ක්‍රියාවලිය ඉතා සියුම්ව අධ්‍යයනය කළොත් ඔබට බොහෝදී පෙනී යාවි. එය සියුම්ව අධ්‍යයනය කළ යුතු දෙයක් විදියට අපි තාම දකින්නේ. නමුත් මේක අලුත්ම සංසිද්ධියක්. දර්ශන මේ අර අපි ඉස්සෙල්ලා කතා කරා වගේ මම ප්‍රශ්නේ මුලට ආයි ආවොත් ඊශ්‍රායල් පලස්තීනයට ගහද්දි
දැන් ලංකාවේ මාර එක නිකන් එක මාර චූන් එකක් විදියට ගත්තා. වෙන ආතල් එකක් වුණා. ඒ කියන්නේ පලස්තීනයට ගහන එක අපිට ආතල් වුණා. ලංකාවේ ජනමාධ්‍ය ප්‍රධාන ධාරාවේ ජනමාධ්‍ය සහ මේ සෝෂල් මීඩියා එකේ ඉන්න හැමෝමත් පවා මේ ඒක උත්කර්ෂයට නංගලා දැන් තම්බින්ට ගහනවා තම්බින්ට කෙලවන්න ඕන වගේ. එහෙම කොහොමද මේ ඒ වගේ අදහසක් කොහොමද අපි ඔළුව තුල ප්ලාන්ට් වෙන්නේ? ඔව් දැන් ඔබ අහන්නේ මං හිතන්නේ මට තේරෙන විදිහට දැන් ඔය ඊශ්‍රායලය පලස්තීනයේ හමාස් සටන්කාමීන්ට එල්ල කරන ප්‍රහාර සහ එතන ඉස්ලාම් අන්තවාදයට එල්ල කරන ප්‍රහාර සම්බන්ධයෙන් දැන් අපි වගේ රටවල් වල අපි ගන්න ආකාරය, ඒක තේරුම් ගන්න ආකාරය, ඒක පිළිබඳ තියෙන සාක්ෂරතාව මොකද්ද කියන එක වගේ දෙයක්. ඒ මොකද අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ අර ඉස්සෙල්ලා පැහැදිලි කළා වගේ ඉස්ලාමොෆෝබියා කියන එක එහෙම නැත්නම් ඉස්ලාමීය ලෝකයට පහර එල්ල කිරීම අර ඔයා කියන විදිහ ආතල් එකක් බවට පත් කරලා තියෙන්නේ යම් ආකාරයකට කන්ස්ට්‍රක්ටඩ් අදහසක්. ඒ කියන්නේ ඒක නිර්මාණය කරපු අදහසක්. හරිද? ඒ කියන්නේ දැන් මේ ඇත්තටම දැන් ලංකාව ඉතිහාසය ගත්තාම මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේ එහෙම ඉස්ලාම් මිනිස්සු, මැලේ මිනිස්සු, මුස්ලිම් මිනිස්සු දැන් ලංකාවේ ජාතික ව්‍යාපාරය ගන්නකො. ඕකේ සිද්ධි ලැබලා අරගොල්ල මේගොල්ල හැමෝම හිටියම ජාතිවාදයක් තිබුණේ නැහැ. හරිද? එතකොට මේ මිනිස්සු අතර ඔය මේ ලෝක දේශපාලනය ඇතුලේ ජාතිවාදය නිර්මාණය කරන තාක් ලංකාවේ ඇතුලේ එහෙම දේවල් තිබුණේ නැහැ. නමුත් දැන් අද මොකක්ද වෙලා තියෙන්නේ? අද එහා පැත්තේ ඉන්න මිනිහා තමන් අසලම ඉන්න මුස්ලිම් මිනිහව ඉස්ලාම් මිනිහව ප්‍රශ්න කරන සැක කරන තත්වයකට අපි ඇවිල්ලා තියෙනවා. හරිද? ඒ ඇති වෙන්නේ ග්ලෝබල් ට්‍රෙන්ඩ් එකක ප්‍රතිඵලයක් විදිහට කියන එකයි අපි තේරුම් ගන්න ඕනේ. ඒකෝට මේකේ අපිට ආතල් එකක් ගන්න දෙයක් නැහැ. ඊශ්‍රායලයේ මේ මුස්ලිම් මිනිසුන්ට ගහන එක අපිට ආතල් එකක් කරලා ගන්න දෙයක් නෙමෙයි. හරිද? ඒක දුල අපි දකින්න ඕනේ ඊට වඩා සංවේදී දෙයක්. හරිද? පහුගිය දවස් 11 ඇතුළත ඒ යුද්ධය සිද්ධ වෙච්ච දවස් 11 ඇතුළතදී 240 දෙනෙක් මැරුණා. ඔෆිෂියල් account එක. හරිද? ඒ කියන්නේ නිල වශයෙන් කියපු එක. ගොඩනැගිලි බිමට සමතලා කරලා දැම්මා. අර මැරිච්ච 200 ගාන හරිද? ඒ 240න් වැඩිම පිරිස මැරුණේ පලස්තීනයේ මේ ගාසා තීරයේ මිනිස්සු. ඒ අතරින් තා කුඩා 6-4 නොතේරෙන ළමයි තමයි මේ බති බහුතරේ මැරුණේ. ස්ත්‍රීන් රයිට් මේ අහිංසක නිරායුධ පුංචි ළමයි. ඒ ළමයි මොනවද දන්නවට? රයිට් එතකොට එහෙම ජනඝාතක ව්‍යාපෘතියක් ඇතුලේ අපිට සතුටු වෙන්න කිසි දෙයක් නැහැ. හරිද? එහෙම ජනඝාතක ව්‍යාපෘතියක ඇතුලේ සතුටු වෙන්න කිසි දෙයක් නැහැ. ඒක ඇතුලේ අපි බලන්න ඕනේ මේ ඒ කියන්නේ මේ ඉස්ලාමීයද මිසු කිතුනුද මොකද්ද කියන එක නෙමෙයි මනුෂ්‍යත්වයේ නාමයෙන් බලන්න ඕනේ. ඒ ප්‍රහාර පිටිපස්සේ තිබුණා. මොකද මේක අර ඓතිහාසික කාරණේ ගත්තාම නදීර උතන මේ දීර්ඝ කාලයක් තුරුල්ලේ මේ ඔය ප්‍රදේශයේ ජනතාව හිර කරලා තියෙන්නේ. ගාසා තීරය කියන්නේ මීටර් 100ක් විතර පරල පුංචි තීරුවක්. හරිද? එතකොට මේ පුංචි තීරුව ඇතුලේ මම හිතන්නේ ලෝකයේ වැඩිම ජනගහනයක් ජනගණත්වයක් තියෙන කලාපවලින් එකක් තමයි ගාසා තීරය කියන්නේ. හරිද? එතකොට මෙන්න මේ ප්‍රදේශයේ තමයි බෝම්බ එල්ලලා මේ අහිංසක මිනිස්සු ඝාතනය කරන්නේ. අනික් එක මේක මේ ප්‍රදේශය අතරම අද ඊශ්‍රායලයේ ඉන්න ප්‍රදේශය අයිති වෙලා තිබුණේ අර ඔය ගාසා තීරය අර මේ ඉන්න මේ ප්‍රදේශවලින් පළවා හරපු අරාබි ජාතිකයන්ගේ ප්‍රදේශයක් ඔය. ඇත්තටම සරණාගතයන්ගේ. ඔවුන් සරණාගතයන් බවට පත් වෙලා ඔවුන්ගේ උපම් භූමියම. හරිද? එතකොට ඔය 1947 දී අලුතෙන් පාටිෂන් තියරි කියලා. එහෙම නැත්නම් එක්සත් ජාතීන්ගේ සංවිධානය ඇතුළේදී ඊශ්‍රායලයට වෙනම රාජ්‍යයක් දීලා පලස්තීනයක් වෙනම නිර්මාණය කිරීමේ ක්‍රියාවලියම විරුද්ධයි. ඒ කියන්නේ ඒ ක්‍රියාවලියම ප්‍රශ්නකාරී. අදටත් ලෝකයේ බෙදුම්වාදයේ සම්බන්ධයෙන් මොඩල් එකක් විදිහට පාටිෂන් තියරි එක ගන්නවා. එහෙම බෙදා වෙන් කරලා හිටන් අලුත් රාජ්‍යයක් නිර්මාණය කරලා ලබා දීම සහ ඊට පස්සේ 1948 මහා යුද්ධයක් ඇති වෙනවා. 1967 දී සයදින යුද්ධයක් ඇති වෙනවා. විශාල ජන ඝාතන සංඛ්‍යාවක් සිද්ධ වෙනවා. මේ කිසිම අවස්ථාවකදී ලෝක බලවතුන් විශේෂයෙන් ඇමරිකා එක්සත් ජනපදය ඇතුළු නේටෝ සංවිධානයේ සමාජිකයන් කවදාවත් ඊශ්‍රායලයට එරෙහිව කෝගෙන ආපු චෝදනා කෝ නෙතන්යාහුට එරෙහිව ගෙන ආපු මානව හිමිකම් කඩ කිරීම පිළිබඳ චෝදනා රයිට් ඒවා මුකුත් නැහැ. ඒ මානව හිමිකම් කඩ කිරීම චෝදනා සහ රයිට් ටු ප්‍රොටෙක්ට් කියලා වගේ රටවල් අධ්‍යයන්තරයට මැදිහත් වීමේ කාරණාවලට
එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ආරක්ෂක මණ්ඩලය පවා මැදිහත් වෙන්නේ තාම කුඩා රටවල් වලට. උදාහරණයක් විදිහට සූඩානයට. එහෙම නැත්නම් මියන්මාරයට. එහෙම නැත්නම් තවත් ඔය ආසියාවේ සහ අප්‍රිකාවේ තියෙන රටවල් වලට. මිසක් උන්ට දේශපාලනික වශයෙන් බලවත් රාජ්‍යයන් වලට දේශපාලනික වශයෙන් වැදගත් වෙන පුංචි ඒ කියන්නේ මේ දුර්වල තමන්ට පාලනය කර ගැනීමට අවශ්‍ය සමාජිකයන් පාලනය කර ගැනීම සඳහා තමයි අවසානයේ මානව හිමිකම් කියන දේවලු ඔවුන් පාවිච්චි කරමින් ඉන්නේ. දර්ශන දැන් උතුරත් එක්ක අපි යුද්ධ කරන්නේ උතුරයි අපි එකතු වෙලා යුද්ධ කරලා අවුරුදු 30ක් යුද්ධ කළා සෑහෙන පිරිසක් අපිට නැති වුණා. මිනිස්සු නැති වුණා අපිට එහෙම අපේ සමාජීය කලා ජීවිත මිනිස්සුන්ගේ රසවින්දන ජීවිත සියල්ල ආපස්සට හැරුණා අවුරුදු 30ක්. ඒක සෙල්ලන්නේ නැහැ කාලේ. දැන් ආයි අපිට ඇවිල්ලා තියෙනවා ත්‍රස්තවාදියෙක්. LTT එක යද්දි මේ පැත්තෙන් මුස්ලිම් අන්තවාදීන් ත්‍රස්තවාදීන් දෙපෙනී හිටිනවා. අපි දැන් හදාගෙන තියෙනවා අපිත් හදලා තියෙනවා ඒගොල්ලත් හදලා තියෙනවා. මේකට අපි උත්තරයක් ඉක්මනින් හොයන්න වෙයි නේද අරතරන් දුරට යන්නේ නැති වෙන්න. ඔව් දැන් ඕකට උත්තරේ කියන්නේ ඕකට එන්නේ මතවාදත් එක්කනේ අයිඩියොලොජිස් එක්ක තමයි මේ සම්පූර්ණයෙන්ම ලෝකේ දේවල් වෙන්නේ කොහොමද කියන එක තීරණය වෙන්නේ. හරිද? ඒ කියන්නේ මට ෆියර් මොන්ගරින් කියලා අපි ඔකට කියනවා. ඒ කියන්නේ දැන් මට ඔයාව යක්ෂයෙක් කරලා පෙන්වන්න පුළුවන් මට. ඒක ඩීමනයිසින් කියලාත් විචාරයේදී අතයක් තියෙනවා. ඒ කියන්නේ දැන් මගේ පිළේ ඉන්න කෙනාව මිතුරෙක් කර පෙන්වීමත් මගේ පිළෙන් බැහැරව ඉන්න කෙනාව යක්ෂයෙකු කර පෙන්වීමත්. ඒ ඩිමාර්කේෂන් එක, ඒ ලයින් එක අඳින්නේ අත් වශයෙන්ම ජෝර්ජ් W බුෂ් ඇමරිකාවේ ජනාධිපතිවරයා වශයෙන් ඉන්න කාලේ. ඔහු මේ කියන්නේ වර්ල්ඩ් ට්‍රේඩ් සෙන්ටර් එකේ කණු දෙකට ගහපු ප්‍රහාරයෙන් පස්සේ ඔහු ලෝකයේ එහෙම දේශපාලනය කෑලි දෙකකට බෙදනවා. හරිද? එතකොට ඔය My Name is Khan වගේ ඔය චිත්‍රපට අරගෙන බැලුවාම හරි ඔබට පේනවා ඇති කොහොමද මේ ඉස්ලාමොෆෝබියා කියන එක ව්‍යාප්ත කරන්නේ. අවසානයේ ඉස්ලාමීය රටවල් වලට මැදිහත් වෙන්නේ කොහොමද? ඇෆ්ගනිස්තානයට මැදිහත් වුණේ කොහොමද? ඉරාකයට මැදිහත් වුණේ කොහොමද? නමුත් එහෙම ඩිමාර්කේෂන් එකක් කරන්න පුළුවන්. එහෙම ඉරක් ඇඳලා දෙපැත්තටම කරන්න පුළුවන්. සමස්ත ඉස්ලාමීය ලෝකෙම ත්‍රස්තවාදීන් විදිය සලකන්න පුළුවන් ක්‍රියාවලියක් ලෝකේ නැහැ. හරිද? ඒ කියන්නේ ඉස්ලාම් ලෝකයේ කියන එක අතිශයම විවිධත්වයකින් යුක්තයි. දැන් ඉන්දුනීසියාවේ ඉන්න ඉස්ලාමීය වරුන් නෙමෙයි මැලේසියාවේ ඉන්නේ. මැලේසියාවේ ඉන්න අය නෙමෙයි සෞදි අරාබියේ ඉන්නේ. සෞදි අරාබියේ ඉන්න අය නෙමෙයි ජෝර්දානයේ. ජෝර්දානයේ ඉන්න අය නෙමෙයි ඉරානයේ ඉන්නේ. උන්ගේ සංස්කෘතියින් වෙනස්. ඒ අය නෙමෙයි ඉන්දියාවට ආවට පස්සේ. මෙයාට විවිධ සංස්කෘතීන් තියෙනවා, විවිධ පද මේ සංස්කෘතික සන්දර්භයන් තියෙනවා. දැන් ලංකාව වගේ රටකට ආවම ලංකාවේ ඉස්ලාමීය ජන ප්‍රජාව තව ආකාරයකට ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මෙන්න මේ තියෙන தত্ত্বයන් එක්තරා ද්වීමීය ප්‍රතිපක්ෂයකට, ඩයකොටොමි එකකට දානවා. දාලා හිටන් ඕන් කියන මුළු ඉස්ලාමීය ලෝකයේම ත්‍රස්තවාදයට උදව් කරනවා. කවුද මේක කියන්නේ? ඒක හදන්නේ, ඒක හදපු අදහසක්. හරිද? ඒක හදපු අදහසක්. ඒක ඉතාම පැහැදිලිවම. හරිද? ඒක හදන්නේ 2006 මුල භාගයේ වගේ ඇමරිකාව පාදක කරගනිමින් අවසානයේ මේ ඩොනල්ඩ් ට්‍රම්ප් උන් හේත් එක ටික කරානේ. හරිද? ඉස්ලාමීය රටවල් වලින් ඇමරිකාවට එන එක තහනම් කළා. හරි? මේ ඉස්ලාමොෆෝබියා කියන්නේ මෑත කාලේ කන්ස්ට්‍රක්ට් කරපු අදහසක් මිසක් ඒක යථාර්ථයක් නෙමෙයි. අන්න ඒකයි අපි තේරුම් ගන්න ඕනේ. ඒක යථාර්ථයක් නෙමෙයි. ඒක දිහා බලාගෙන ඉඳලා අපි මොකද කරන්නේ? අපි අන්දානුකරණයක් කරනවා. අපිට ලෝකේ දැන් ඕක බෙන් බැග්ඩි කියන ලේඛකයා ඔහුගේ තියෙන මීඩියා මොනොපොලි කියලා පොතක්. ඔහු පෙන්නන ලෝකේ මාධ්‍ය ජාලාවලින් 85%කට වැඩි ප්‍රමාණයක බලය තියන් ඉන්නේ සමාගම් පහක් අතේ. right? Sony, Viacom, Disney හරි ඒ වගේ ලෝකයේ මාධ්‍ය සමාගම් CNCB හරිද ඒ වගේ මාධ්‍ය සමාගම් පහක් අතේ තමයි මේ ටික තියෙන්නේ බඩු ඔක්කොම තියෙන්නේ. ඒතකොට ඒගොල්ලන්ට ලෝකේ මත හදන්න පුළුවන්. දර්ශන කියන්නේ මේ දැන් ජෝර්ජ් බුෂ් 2000 වෙද්දී 2000න් පස්සේ මේක ප්ලාන් කරා කියලානේ ලෝකේ. ඒ කියන්නේ මුස්ලිම් විරෝධතාවය ප්ලාන් කරා කියලා හදන්නේ. හැබැයි මම කියන්නේ ජෝර්ජ් බුෂ් කරේ එයාට සාපේක්ෂව නේ. එයාට තිබු ප්‍රශ්නයකට පෙන්ටගන් එකට ඇටැක් කරපු එකට. හැබැයි මේක ලංකාව වගේ අපි වගේ ස්වාධීන රාජ්‍යයකට දැන් අපි කාගවත් යටත් විජිතයන් නෙමෙයි දර්ශන. අපි අවුරුදු 73ක් වෙනවා දැන් නිදහස් වෙලා. අපිට මේක එද්දී
අපේ නායකයන්ට පුළුවන් වෙන්න ඕනේ. එහෙනම් මේක තනුක කරගන්න. මොකද මේ ප්‍රශ්නේ රට ඇතුළට ආවම මේ මොහොත වෙද්දී තියෙන මේ බෙදුන් රේඛාවක් ජාතීන් අතර මේක හැදිලා තියෙන්නේ අපි ඒක කරපො නැති නිසා කියලා මම නම් විශ්වාස කරන්නේ. ඒ කියන්නේ නමුත් ප්‍රශ්නේ මෙන්න මෙහෙම පැත්තක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ජීවත් වෙන්නේ ග්ලෝබලයිස්ඩ් වර්ල්ඩ් එකක. ඒ කියන්නේ අපි ජීවත් වෙන්නේ මේ සංකර ගෝලීයකృత ලෝකයක. ඒවල මේ ගෝලීයකృత ලෝකයක් ඇතුළේ එහෙම ලේසියට ගැලවෙන්න බෑ. මම අර කිව්වේ අර ඉස්සෙල්ලා මාධ්‍ය සමාගම් 5කට මේ ලෝකේ මාධ්‍ය ආයතන අයිති කියලා. එතකොට ඒගොල්ලන්ට පින්තූරේ හදන්න පුළුවන්. අපි දකින පින්තූරේ මොකද්ද කියලා. හරිද? ඒ කියන්නේ දැන් එතකොට ඒගොල්ලන් ලෝකයේ පිළිබඳ යථාර්ථය. ඒ කියන්නේ දැන් ඉස්ලාමීය මිනිස්සු අන්නේ කිසිද දැන් උතුරු කොරියාව නම් මොන වගේ රටක්ද? උතුරු කොරියාවේ අපි තාම උතුරු කොරියාවට ගිහිල්ලත් නැහැ දැකලත් නැහැ. ඇත්තටම උතුරු කොරියාවේ ජන ජීවිතේ මොකද්ද කියන අපි දන්නෙත් නැහැ. චීනය කියන්නේ මොන වගේ රටක්ද? අපි දන්නේ නැහැ. නමුත් අපිට අර මහා දැවැන්ත මාධ්‍ය ජාලා මගින් පෙන්නපු චිත්‍රය තමයි අපි දන්නේ. ඕන් නිර්මාණය කරන චිත්‍රය තමයි අපේ මාධ්‍ය වලිනුත් කොපි කරගන්නේ. හරිද? අපිට ගිහිල්ලා අපේ කට්ටියගේ අපේ වාර්තාකාරයෝ නෑ උතුරු කොරියාවට ගිහිල්ලා මේ වාර්තා සපයන චීනයට ගිහිල්ලා වාර්තා සපයන. අපි කරන්නේ අරගොල්ලන්ගේ වුණ වාර්තාවක් බලාගෙන අපි ලෝකය ගැන අවබෝධයක් ගන්නවා. ඒතර මේ අවබෝධය හදලා තියෙන්නේ එක්තරා මාධ්‍ය ජාලා කිහිපයක උමනාව මත. ඒවට සමහර ප්‍රෙස් ඒජන්සිස් වලට අපි කියන සමහර බිග් 4 කියලා ඒජන්සිස් 4ක් තියෙනවා ලෝකයේ පාලනය කරන්න පුළුවන් ඒවා. ඒතකොට මාධ්‍යයට තමයි පුළුවන් මේ ලෝකයේ යථාර්ථය මොකක්ද කියලා තියෙන්නේ. එතකොට අර ඔයා අහන ප්‍රශ්නේ තාම වැදගත්. අපි මේ ස්වාධීන රාජ්‍යයක් විදිහට අපිට මේවා පාලනය කරන්න බැරිද? බෑ. බැරි වෙන්න හේතුව තමයි අර එන මහා ප්‍රවාහය. අපි මොනවා කියලා කරන්නද? අපිට යවන්න පුළුවන්ද? අපිට කියලා එහෙම අපිට කියලා ඇත්තම ස්වාධීන මතයක් හදන්න තරම්වත් මේ ප්‍රවාහයත් එක්ක හැප්පෙන්න බෑ. ඒ කියන්නේ දැන් අපිට එන චිත්‍රපටි කන්දරාව. දැන් වියට්නාම් යුද්ධේ ඇත්තටම කවුද දිනුවේ? අපිට චිත්‍රපටි වලින් ඇමරිකාව පෙන්වුවේ මොකද්ද? දැන් ඇමරිකාව චිත්‍රපටි වලින් පෙන්වන දේ සහ ලෝකේ කරපු යුද්ධ සම්බන්ධයෙන් ගල්ෆ් යුද්ධය වෙන්න පුළුවන්, වියට්නාම් යුද්ධය වෙන්න පුළුවන්. ඒවා පෙන්වන්නේ වීරත්වය, ඒවා ඇතුලේ ඉන්න රම්බෝලා වගේ මිනිස්සු වගේ නිකන් මේ කොමන්ඩෝස්ලා වගේ මිනිස්සු. හරිද? ඒවා ඇතුලේ පෙන්වන ඒවා ඇතුලේ සිද්ධ වෙච්ච ක්‍රූරත්වයක අපිට නිකන් වීඩියෝ ගේම් එකක් වගේ චිත්‍රපටියක් පෙන්වනවා. නමුත් ඇත්තටම වියට්නාම් ස්ත්‍රීන් දූෂණය කරපු හැටි, ක්‍රූරත්වය පතරවපු හැටි. රයිට්. එතකොට ඉරාකයට පැනලා මිනිස්සු මිලියන් ගණන් මරලා විනාශ කරලා අමු සොහනක් කරපු හැටි. කො අපිට පෙන්වන යථාර්ථය පෙන්වන චිත්‍රපට. ඒ චිත්‍රපට හදන්නේ හොලිවුඩේ. ඒ හොලිවුඩේ චිත්‍රපට හදන ව්‍යාපාරයේ කියන්නේ ඒකේ පදනම මේකේ ප්‍රාග්ධනය හැසිරෙන්නේ කොහොමද? ඔබ දන්නද වෝල්ට් ඩිස්නිට වෙනම ෆයිල් එකක් CIA එකේ තිබුණා කියලා? රයිට්. වෝල්ට් ඩිස්නිට වෙනම අංකයක් යටතේ වෙනම ෆයිල් එකක් තිබුණා. ඔහු CIA එකේ ඒජන්ට් කෙනෙක් විදිහට වැඩ කරේ වෝල්ට් ඩිස්නි. හරි අපි එතකොට අපේ මතවාදය කියන එක අපි අපේ තියෙන යථාර්ථය කියන එක මේ අපි 4-5 දිනකට පේන අපිට ක්‍රියේට් කරගන්න පුළුවන් එකක් නෙමෙයි. මේ පුංචි රටවල් වලට ක්‍රියේට් කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක ගෝලීය වශයෙන් යන මා දැවැන්ත ප්‍රවාහයක්. හරි ඒක ඇතුළේදී මේ ස්වාධීන ස්වෛරී රාජ්‍යයන් කියලා අපි මේ ඇතුළේ හිටියට මේකට අපිට විරුද්ධ නොවි ඉන්න බෑ. හරිද? එතකොට මේ ඉස්ලාමීය අපි කතා කරපු මේ ඉස්ලාමීය වීතිකාව කියන එකත් එහෙම දැවැන්ත මාධ්‍ය ජාලයක් කරා කන්ස්ට්‍රක්ට් කරලා හදලා ලෝකෙ පුරා විසිරෝමින් තියෙන දෙයක්. ඒක අල්ලගෙන හිටන් අපි මේ අපේ එතෙන් තමයි අපිට විචාර බුද්ධිය කියන එක අවශ්‍ය වෙන්නේ. මේක එතන අල්ලගෙන හිටන් මේ අලුත් ජමේ ඉන්න මිනිස්සුන්ට මුස්ලිම් මිනිස්සුන්ට ගහන්න යන එක, දිගට ඉන්න මුස්ලිම් මිනිස්සුන්ට ගහන්න යන එක, අල්ලපු ගෙදර ඉන්න මේ මුස්ලිම් මිනිහත් එක්ක තරහ වෙන එක මේවා ඇහිලා අතිශයින්ම අපේ අවිචාරවත් දේවල්. අපිට විචාරාත්මක ලෝකෙදී බලන්න බැරිකම නිසා ඇති වෙන ප්‍රශ්න විදිහට තමයි මම දකින්නේ. දර්ශන මේ දැන් 1947 නේ දැන් ඔයා කියව විදිහට 47 නේ මේ ඊශ්‍රායලයේ බ්‍රිතාන්‍යයන් විසින් ගොඩනගන්නේ. ඉතින් ඔත්තනම ගෙනල්ලා ඕක මේ ඔත්තන මටවන්න නැතුව එහෙනම් ඕක හදාගන්න තිබ්බනේ. ඔච්චර ඉඩ තියෙන ඕස්ට්‍රේලියාවේ. ඕස්ට්‍රේලියාවේ මේ ප්‍රාන්ත තාම හදනවා. කැනඩාවේ ඉඩ තියෙනවා. ඒත් බැරි නම් මේ ලංකාව කියලා මඩගලපුවේ හදන්න තිබ්බනේ ඔය ඊශ්‍රායලයේ. ඇයි ඔත්තනම හදන්නේ මේගොල්ලෝ? නෑ එතන තිබුණු එක ප්‍රශ්නයක් අතර ඊශ්‍රායලයේ කොහෙද මොකද ඊශ්‍රායලයේ නිර්මාණය වෙන්නේ දෙවන ලෝක යුද්ධයත් එක්ක ඊශ්‍රායල යුදෙව්වන්ට විශාල සංහාරයක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඒ වෙනකොට දෙවන ලෝක යුද්ධය ඇති වෙනකොට මිලියන් 15ක් විතර යුදෙව් ජීවත් වෙනවා ලෝකේ.
දෙවන ලෝක යුද්ධ ඉවරනකොට යුදෙව්වෝ ලෝකයේ ඉන්නේ මිලියන් 9යි. ඒ මිලියන් 6ක් මරලා ඉවර කරලා විනාශ කරලා සම්පූර්ණයෙන්. ඒ වගේ තාම විශාල පීඩනයකට ලක් වෙච්ච ජන කොට්ටාසයක් එක අතකින් යුදෙව්වෝ කියන්නේ. එතකොට මේ යුදෙව්වෝ කොහෙද ඒ කියන්නේ ඊශ්‍රායලෙන් පලායන යුදෙව්වන්ට කොයි පැත්තටද යන්න තියෙන්නේ කියන ප්‍රශ්නේ ආවා. ඇත්තටම මේකට යෝජනාත් ආවා ඊශ්‍රායලයක් කොහෙද නිර්මාණය කරන්න කියලා. මොකද ඓතිහාසික වශයෙන් පහර කෑමට ලක් වෙච්ච ජාතියක් නේ යුදෙව්වෝ කියන්නේ. එතකොට සමහරු පැනලා ගියා ඇමරිකා එක්සත් ජනපදයට. අදත් ඔය ඇමරිකා එක්සත් ජනපදයේ මහා විශාල විද්‍යාඥයෝ, චින්තකයෝ, දාර්ශනිකයෝ යුදෙව් චින්තකයෝ. දැන් ඔය විශේෂයෙන්ම මේ ෆ්‍රැන්ක්ෆර්ට් ස්කූල් එක. ෆ්‍රැන්ක්ෆර්ට් ස්කූල් එකේ දාර්ශනිකයෝ අතිවිශාල සංඛ්‍යාවක් යුදෙව්. හරිද? ඊට අමතරව දැන් ඔය චින්තකයෝ සහ නව සොයා ගැනීම සිද්ධ කරපු බොහෝ දෙනෙක්. මම හිතන්නේ නූතනයේ ගත්තොත් Facebook නිර්මාතෘ. ඔව් සකබර්ග් යුදෙව් ඒ නමුත් ඒ විතරක් නෙමෙයි මේ යුදෙව් බලය කියන එක වෙනම කතන්දරයක්. ඒ කියන්නේ යුදෙව්වෝ ලෝකේ දැනට මිලියන 14 ජීවත් වෙන්නේ. ඔවුන් නිර්මාණය කරලා තියෙන ඔවුන්ට තියෙන නොබෙල් ත්‍යාග 182ක්. 182ක්. හරි. නොබෙල් ත්‍යාග. එකම ජන කොට්ටාසයකට. මේ මිලියන 14කට මේ ලංකාවේ ජනගහනට වඩා අඩුයි. හරි මිලියන 14කට ලංකාවේ අතිශය බුද්ධිමතුන් වෙන්න ඕනේ. ලංකාවේ මිලියන 21ක් 22ක් විතර ඉන්නවනේ. නෑ ඒක වෙනම කතාවක්. ඒක සාකච්ඡා කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඒ අතින් ගන්නකොට අපි ඉස්ලාමීය ලෝකයක් ගැන කතා කළානේ. ඒතර ඉස්ලාමීය ලෝකේ ඉන්න 1.2 or 1.4 බිලියන් වගේ. ඒ කියන්නේ මිලියන 1400ක් 1200ක් 1400ක්. ඔබ හිතන්නේ ඔවුන්ට නොබෙල් ත්‍යාග කීයක් හම්බෙලා තියෙනවද? ඔවුන්ට හම්බෙලා තියෙන නොබෙල් ත්‍යාග 2යි. ඒවත් නව සොයා ගැනීම සඳහා නෙවෙයි සාම ත්‍යාග. යසිර් අරපත් එක ත්‍යාගයකුත් තවත් එක ත්‍යාගයක් තවත් කෙනෙකුට හම්බෙලා තියෙනවා. ඒතකොට ඒවා සාම ත්‍යාග වශයෙන් හම්බෙච්ච ඒවා මිසක් නව සොයා ගැනීම සඳහා නෙවෙයි. එතකොට යුදෙව්වෝ මේ සියලු දේ හමුවේ ඔවුන්ගේ මොළය තමයි ඔගේ බ්‍රේන් එක තමයි ඔගේ පව එක බවට පත් කරගෙන තියෙන්නේ. බුද්ධිය, දැනුම, ශක්තිය. right. එතකොට ඒගොල්ලන්ගේ නව දැන් අදටත් ඔය කාන්තාරයේ මහා මේ ශාස්ත්‍රීය භූමියක් බවට ඊශ්‍රායලය නිර්මාණය කරලා තියෙන හැප්පෙන්න බැරි ආකාරයට නිර්මාණය කරලා තියෙන යුදෙව්වන්ගේ ඒ බුද්ධි මහිමය නිසානේ. අදටත් දැන් ගමේ පලස්තීනයේ ඉඳන් ගල් ගහනකොට රොකට් ගහනකොට ඒව සුළු විසුණු කරලා දාන්න පුළුවන් මේ නවීනම ඉස්සෙල්ලම තාක්ෂණය උට නිර්මාණය කරන්නට පුළුවන් වෙලා තියෙනවා. විශේෂයෙන්ම දැන් ඔය අයන් ඩෝම් එක ගැන කතා කරා. අපි ඕනනම් තව ඉස්සරහට අයන් ඩෝම් එක ගැන කතා කරමු. එතකොට මේ දැන් අයන් ඩෝම් එක නිර්මාණය කිරීම නිසා ඕන් ඉදිරියේ මේ ගහපු රොකට් 3000 වැඩි සංඛ්‍යාවක් ඒ දවස් 11 දී ගැහුවා. එයින් 110ක් අතතුලට ගියේ නැහැ. ඒ කියන්නේ ඔටෝමේටඩ් සිස්ටම් එකක් තියෙනවා සියලුම මේ අර ඔක්කොම අයිඩෙන්ටිෆයි කරලා එක මොහොතින් මේ විනාශ කරලා දාන්න පුළුවන් අයන් ඩෝම් එකක් හැදුවා. එතකොට මේ සිස්ටම් එක අත වශයෙන්ම උන් දීර්ඝ කාලයක් පරිශ්‍රණය කළා විශාල මුදලක් ආයෝජනය කරලා. මොකද හමුදා ජෙනරාල්වරුන්ට ඊශ්‍රායලය ඇතුලේ ලොකු හැකියාවක් තිබුණා පරිපාලනයට මේ බල කරන්න. ඒ හමුදා උපකරණ වෙනුවෙන්. ඒගොල්ලගේ තියෙන ඉතිහාසයේ මේකත් එක්කයි. නෑ ඒ මොකද ඊශ්‍රායලයේ බිහි වෙන්නෙම මේ හමුදා ක්‍රියාන්විතයන් එක්ක. මෑත ඊශ්‍රායලයේ බිහි වෙන්නේ. එතකොට දෙවන ලෝක යුද්ධයේ කාලේ සහ ඊට පස්සේ සහ දෙවන්ත යුද අධ්‍යක්ෂකම් තියෙනවා. 48 යුද්ධයේදී 68 යුද්ධයේදී දෙවන්ත හමුදා ජෙනරාල්වරුන්ගේ මේ මැදිහත් වීමක් තිබුණා. ඒතර අදටත් ඔය මේ නෙතන්යාහු හමුදා පසුබිමකින් එන පුජ්‍යලෙක් සහ උන්ගේ මේ නායකයන් අතිවිශාල වශයෙන්ම අග්‍රාමාත්‍යවරුන් බිහි වෙන්නේ හමුදාව සහ හමුදා පුහුණුවක් ලැබුව සහ හමුදාවේ ඉහළ තනතුරු වල නියලිච්ච පුජ්‍යලයන් තමයි සහ එක්ක රහස්වත්තු සේවාවල නිරත වෙච්ච පුජ්‍යලයන්. ඒවල තමයි දේශපාලනයට එන්නේ. එතකොට අර ඔබ ප්‍රශ්නේ ඇයි මේ ඕස්ට්‍රේලියාව වගේ මේ නිකන් කාන්තාර තියෙන භූමියක ගිහිල්ලා මොකද ඊශ්‍රායලය හැදුවේ නැත්තේ? එහෙම නැත්නම් තනක් හොයාගෙන හදන්න තිබුණානේ ඔය වර්ග කිලෝමීටර් 40000ක් විතර හොයාගන්න තැන නැත්තේ නෑනේ කියලා වගේ. ඔව්. නමුත් මෙතන තියෙන ඊට වඩා වෙන ඓතිහාසික ප්‍රශ්නයක්. දැන් මේ ප්‍රශ්නේ ඇති වෙන්නත් හේතුව ජෙරුසලම පාදක කරගත්ත තැනක්. මොකද එතන ලෝකයේ ප්‍රධාන ඉබ්‍රාහිමික ආගම් 3කට කේන්ද්‍රස්ථානීය වෙන තැනක් තියෙනවා. ඕන් හිතන ඕන්ගේ නිජ භූමිය විදියට විශ්වාස කරන භූමිය තමයි ඊශ්‍රායලය. ඕන් කියන්නේ ඊශ්‍රායලය මෙතන තිබුණා කියලා.
ඓතිහාසික වශයෙන් ඊශ්‍රායලයේ තිබුණ මෙතන ඔවුන් පළවා හැරීමට ලක් වුණ ඓතිහාසික වශයෙන් ආපසු තමන්ගේ නිජ භූමිය, තමන්ගේ ආගමට අදාළ, තමන්ගේ සංස්කෘතියට අදාළ, තමන්ගේ තමන්ගේ ජනවර්ගය නිර්මාණය වෙච්ච භූමිය තමන්ට ආපසු අවශ්‍යයි කියන පදනමට තමයි ඔය වෙද පෙරදිග ජෙරුසලම සහ ඔය ප්‍රදේශ ආපහු බලය අල්ල ගන්න උත්සාහ කරන්නේ. ඒක නිසා උන්ට වෙන ප්‍රදේශයක ඊශ්‍රායලයක් අවශ්‍ය නැහැ. තමන්ගේ පැවති ඊශ්‍රායලයම අවශ්‍යයි කියන තැනින් තමයි උන් ක්‍රියාත්මක වෙන්නේ. එක එකාගේ ඇජෙන්ඩා වලට අහු නොවි රටක් විදියට ඉස්සරහට යන්න ඕන නම් මොලේ පාවිච්චි කරන්න ඕනේ. මිනිස්සු හැටියට. ජය වේවා. ත්‍රිකෝණය ඩිජිටල් වේදිකාවේ දේශපාලන සංකථනය